ආයුබෝවන් ඔනි ෆැෂන් පේජ් එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. චූටි බබාලට ඕන කරන හෙයාර් ක්ලිප්ස්, හෙයාර් බෑන්ඩ්ස් තමයි දැන්ට අපි කරන්නේ. තව මේ බ්‍රේස්ලට් තියෙනවා ලොකු අයට. අපි ගාව තියෙනවා මේ ලස්සන චූටි කටු රුපියල් 120ක් වගේ වෙන්නේ මේ කටු. අපේ ඔනිත් ඔන්න ඇවිල්ලා ඔයාලට කටු ගැන කියලා දෙන්න. ඔනි hi, say hi. මේ අපේ බෝල් එක තියෙන ලස්සන කොණ්ඩේකට තියෙනවා. ඒකත් 120ක් වගේ මුදලකට ගන්න පුළුවන්. තව තියෙනවා හෙයාර් බෑන්ඩ්. චූටි බබාලා දැන් ඉස්සර නම් අපි නම් ඉස්සර අම්මා අන්දන දේ ඇඳගෙන අම්මා කොණ්ඩේ පීරන විදිහට කොණ්ඩේ පීරගෙන අම්මා ගහන කොණ්ඩේ කට් ගහගෙන යනවනේ. ඒ වුණාට දැන් අපේ ඩෝනිලා එහෙම නෑ. එයාලා අපිට වැඩිය ෆැෂන් කරන්න තමයි කැමති. ඇඳුමේ පාට හෙයාර් ක්ලිප් එක. ඔව් කියද්දි හිනා වෙනවනේ. එහෙම ගහන්න තමයි එයාලා කැමති. මේ පින්ක්, බ්ලූ, පර්පල් මෙතන මේ සෙට් එකේ හෙයාර් බෑන්ඩ් එකත් එක්ක චූටි හෙයාර් ක්ලිප් එකක් තියෙනවා. තව මේ කියුට් මේ කොණ්ඩේකට නම් අපටත් ගහන්න පුළුවන්. ඒකත් මේ හරි ඉන්නකෝ. මේ ඒකත් හරිම ලස්සනයි. මේ හෙයාර් බෑන්ඩ් එකත් හරිම ලස්සනයි. ඒකත් 120ක් වගේ මුදලක් වෙන්නේ. ආ ඒකේ ප්‍රින්සස් කෙනෙකුත් ඉන්නවද? ආ ඔව් නේ. ඔයාලට ඉතින් මේ ඔයාලගේ චූටි ඩෝනිගේ බර්ත්ඩේ එකට ඒ වගේම මේ අනිත් තව ගිෆ්ට් දෙන්න යාළුවන්ට බර්ත්ඩේස් වලට දැන් බර්ත්ඩේස් වලට චූටි බබාලා නර්සරි එකට අරන් යනවනේ. මේ පොඩි පොඩි ගිෆ්ට් එතකොට අපෙන් පොඩි කොණ්ඩ කටු ගන්න පුළුවන්. මෙතනත් තියෙනවා හෙයාර් ක්ලිප්ස්. රුපියල් 80 ඉඳලා 220 වෙනකන් දැනට අපි ගාව තියෙනවා මේ කොණ්ඩ කටු, කොණ්ඩ බෑන්ඩ් දෙකම ඔයාලට ගන්න පුළුවන්. මේ තව ලස්සන කොණ්ඩ කට්ටක් තියෙනවා. මේක අලුත්ම එකක්. සාමාන්‍ය මේ වගේ ඒවා මේ ජාති ඒවා වැඩිය දකින්න නැහැ. මේ යුනිකෝන් ඉස්සරහා ගහලා තියෙනවා. මේ තියෙන්නේ. හරි හරි ඉන්නකෝ. මේ ක්ලිප් එක. ඔව් ඔයා අතටම දෙන්න. හරි පේනවා. ඔයාලට පේන්නේ නැද්ද? තව මේ බෝ එකත් එක්ක තියෙන මේ බෝල් බෑන්ඩ් එකක් තියෙනවා. ඒ බෝල් බෑන්ඩ් එක චූටි බබාලා දැන් ඉස්සරහට කොන්සර්ට් එහෙම එනකොට කොන්සර්ට් වල ඩාන්ස් වලට මේ ඇඳුමට මැච් වෙන විදිහට කොණ්ඩ දෙකක් දාගන්න එහෙම පුළුවන්. මේ මේ යුනිකෝන් එක කොණ්ඩ කටක් තියෙනවා. මේ විදිහට. මේ කොණ්ඩ කටක් තියෙනවා. අය අපි බලමු මොකද්ද. තව මේ තියෙනවා ලස්සන අපේ පේජ් එකට යන්න, පේජ් එක බලන්න, පේජ් එකේ තියෙනවා ඔනි ෆැෂන් පේජ් එක. ඔයාලට ඕන විදිහට කැමති විදිහට මේ අපෙන් ඩිසයින් හදව ගන්නත් පුළුවන්. එහෙනම් ඔයාලගේ චූටි පැංචිටත් මේ අපේ පේජ් එකෙන් ඕඩර් එකක් දාන්න කියලා ඉල්ලනවා. සුබ දවසක් හැමෝටම.